දේශපාලනයේ තියෙන වංකකම්. Your time is over. වංකකම්. දේශපාලනික වංකකම්. ඕක ලැජ්ජාවට කාරණයක්. නීතිඥවරයෙක් වුණපුවම ඔయిత වඩා නීතිය ගැන දැනගන්නට ඕන. අවුරුද්දයි ගියේ ඉවසලා ඉන්න. ඔයා කොච්චර බිරුවත් පුද්ගලයෝ ස්වාමීනි, අපි දන්නවා අපි යනවා ගන්න ඔහෙ බුරන එක බුරාගෙන ගියාද අපිට ප්‍රශ්නයක් නෑ. ගරු හර්ෂ නානායක්කාර අධිකරණ අමාත්‍යතුමා. මම උත්තර දෙන්න අවශ්‍ය වෙන්නේ එක දෙයටයි. ඒක තමයි ට්‍රයල් ඇට් බාර් නඩු. එහෙම නැත්නම් ඔය ට්‍රයල් ඇට් බාර් නඩු අපි කීයක් රිෆර් කරාද කියලා ඔබතුමා ගරු මන්ත්‍රීතුමා අහලා තියෙනවා. ත්‍රිපුද්ගල මහාධිකරණයට. අපේ ආණ්ඩුව ආවෙන් පස්සේ නේ. මං හිතන්නේ ඔබතුමා නීතිඥවරයෙක් නිසා දන්නවා ඇති ත්‍රිපුද්ගල මහාධිකරණයේ නඩුව පවත්වනවද නැද්ද කියන එක තීන්දුව කරන්නේ නීතිපතිවරයාගේ ඉල්ලීම මත අග්‍ර විනිශ්චයකාරතුමා අධිකරණ සේවා කොමිෂන් සභාව. අධිකරණ ඇමති හෝ දේශපාලන ප්‍රවාහය නෙමෙයි කොයි නඩුව කොහෙද අහන්නේ කියලා තීන්දුව කරන්නේ. මං හිතන්නේ ඔබතුමා ඒ ගැන දන්නවා ඇති. ඉතා ඉක්මනින් චීෆ් ජස්ටිස් අවශ්‍ය දේවල් තෝරයි. බොහොම ස්තුතියි. ගරු ව්‍යවස්ථාව ගැන මොකද කියන්නේ? ගරු කතානායකතුමනි, දැන් මගේ උගත් මිත්‍ර නීතිඥ හර්ෂ නානායක්කාර මැතිතුමා පළවෙනි ප්‍රශ්නේ උත්තර දෙලා කිව්වා ඒක නීතිපතිතුමා කරයි කියලා. මේ සමහර කාරණා ගැන රජයේ ප්‍රතිපත්තිය පිළිබඳව නීතිපතිතුමාම කියනකන් ඉන්න ඕනේ නෑ. නීතිපතිතුමාට කියන්න ඕනේ බරපතල නඩු ටික තෝරන්න. ඒවා අග්‍ර විනිශ්චයකාරතුමාට යවන්න, අග්‍ර විනිශ්චයකාරතුමාගේ අනුමැතිය ගන්න කියලා. අද වෙනකන් එහෙම යවලත් නෑ, අනුමැතිය අරගෙනත් නෑ. ඒ වගේම ඔබතුමාගෙන් තව වැදගත් ප්‍රශ්නයක් ඇහුවා. ඒ තමයි අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව හදන වෙච්ච පොරොන්දුව. ඒ ගැන මොකද කියන්නේ? Honorable member, your time is over. ගරු කතානායකතුමනි, පේනව නේද තියෙන වංකකම්? Your time is over. වංකකම්, දේශපාලනික වංකකම්. ඒ කියන්නේ නිශ්චිතව අහන්න ප්‍රශ්නේ පැහැදිලි. Honorable member, your time අලුත් is over. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ගැන වචනයක් කියන්නේ නෑ. විධායක ජනාධිපතිකම ගැන රස වැටිලා මේ කබල් ව්‍යවස්ථාව, මේ සංශෝධන ව්‍යවස්ථාව නැවත නැවත එහෙම අරගෙන යන්නයි හර්ෂ නානායක්කාර මහත්මයා ඇතුළු කණ්ඩායම තීරණය කරලා තියෙන්නේ. ඕක ලැජ්ජාවට කාරණයක්. ප්‍රජාතන්ත්‍රවාදයට එරෙහි ජනමතයට විරුද්ධයි. Your time is over, please. ගරු කතානායකතුමනි, ඔබතුමාට විනාඩි දෙකක්. නීතිඥවරයෙක් වුණපුවම ඔయిత වඩා නීතිය ගැන දැනගන්නට ඕන. අධිකරණ සේවා කොමිෂන් සභාව සහ නීතිපතිකරණය ඒවට දේශපාලනඥයෝ ඇඟිලි ගහන්න එන්නේ නෑ. එහෙම කරා නම් මෙතුමන්ලා තව කතාවක් කියනවා. තව ප්‍රශ්න රාශියක් ගොඩ නැගුවා. අවුරුද්දයි ගියේ ඉවසලා ඉන්න. ඔයා කොච්චර බිරුවත් පුද්ගලයෝ ස්වාමීනි, අපි දන්නවා අපි යනවා ගන්න ඔහෙ බුරන එක බුරාගෙන ගියාද අපිට ප්‍රශ්නයක් නෑ..